ආයිබෝන් හැමෝටම සාදරයෙන් පිළිගන්නවා SMT එකට. මුලින්ම කියන ඔයා මේක් මනි ඔන්ලයින් ගැන හොයන කෙනෙක් නම්, ට්‍රේඩින් ගැන ඉගෙන ගන්න කෙනෙක් නම්, ට්‍රේඩින් කරලා ලොස් වෙන කෙනෙක් නම් අනිවාර්යෙන් channel එකේ කතා කරන දේවල් ඔයාලට වැදගත් වෙනවා. ඒකින්ද channel එක subscribe කරලා එහා තියෙන bell icon එක click කරලා තියාගන්න. මම කලින් වීඩියෝ එකකින් කතා කරවුවා මේ ප්‍රධාන මාකට් වර්ග තුන ඒ වගේම අප්ට්‍රෙන්ඩ් මාකට් එකක් කොහොමද බ්‍රේක් වෙන්නේ ඒක ගැන කතා කරවුවා. ඒ වීඩියෝ එක බලපු නැති කෙනෙක් නම් channel එකේ තියෙන වීඩියෝ එක ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලන්න. එතකොට මම අද කතා කරන්න යන්නේ කොහොමද ඩවුන් ට්‍රෙන්ඩ් මාකට් එකක් බ්‍රේක් වෙන්නේ කියලා. එතකොට මම කලින් වීඩියෝ වලින් කතා කරවුවා මේ මාකට් යන්නේ කොහොමද කියලා. ඩවුන් ට්‍රෙන්ඩ් මාකට් එකක් යන්නේ මෙන්න මේ විදිහට. lower high සහ lower break කරගෙන මෙන්න මේ විදිහට lower high සහ lower break කරගෙන lower high සහ මෙන්න මේ විදිහට ඩවුන් ට්‍රෙන්ඩ් මාකට් එකක් යන්නේ මෙන්න මේ විදිහට lower high සහ lower break කරගෙන. ඒක මම කලින් වීඩියෝ වලින් ඔයාලට කියලා දුන්නා. මෙන්න මේ විදිහට මෙන්න මේ විදිහට lower high සහ lower break කරගෙන යන මාකට් එකක් අපි identify කරගන්නවා down trend මාකට් එකක් විදිහට. බැලුමට පල්ලෙහාට මේ විදිහට යනවා නම් අපි මේ මාකට් එක down trend මාකට් එකක් විදිහට තමයි identify කරගන්නේ. මෙන්න මේව පල්ලෙහාට එනවා නම් මාකට් එක down trend. එතකොට මේ down trend එක අවසානයේ up trend එකකට හෝ range in market එක නැවත වෙනස් වෙන්න පුළුවන්. ඒ වෙනස් වෙන තැනක් තියෙනවා. ඒ වෙනස් වෙන තැන ගැන තමයි මම ඔයාලට කියලා දෙන්නේ. මෙන්න මෙහෙම යන මාකට් එක මෙන්න මේ වගේ ඩබල් බොටම් එකක් හදලා මෙන්න මේ විදිහට ගිහලා මේ වගේ මෙහෙම රීටෙස්ට් කරලා මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකකට හෝ රේන්ජ් ඉන් මාකට් එකකට වෙනස් වෙන්න පුළුවන්. මෙන්න මෙහෙම යන මාකට් එක මෙන්න මේ වගේ ඩබල් බොටම් එකක් හදලා මෙන්න මේකට තමයි ඩබල් බොටම් එක කියන්නේ. මේ වගේ රීටෙස්ට් කරලා මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකකට හෝ රේන්ජ් ඉන් මාකට් එකට හැරෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට higher low සහ lower high සහ lower break කරගෙන යන මාකට් එකක් මෙන්න මේ වගේ ඩබල් බොටම් එකක් හදලා මාකට් එක මෙන්න මේ විදිහට රීටෙස්ට් කරලා මෙන්න මෙතන මේ වගේ රීටෙස්ට් කරලා මාකට් එක මෙන්න මේ මම රතු පාටින් රවුමක් ඇඳලා මම වෙන පාටින් මේවා කරලා පෙන්නන මෙන්න මේ වගේ නිල් පාටින් රවුමක් ඇඳලා තියෙනවා වගේ රීටෙස්ට් කරලා මාකට් එක නැවත අප් ට්‍රෙන්ඩ් එකකට හෝ රේන්ජ් ඉන් මාකට් එකට හැරෙන්න පුළුවන්. අපි බලමු ඇත්තටම මාකට් එකේ ඒ දේ වෙනවද කියලා. ඩවුන් ට්‍රෙන්ඩ් එකක් ඇත්තට මේ විදිහට බ්‍රේක් වෙනවද කියලා අපි බලමු. හොඳ ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. මෙන්න හොඳම උදාහරණය මම මේ නිල් පාට කොටුව ඇතුලේ තියෙන එක බලන්න. මෙන්න ඩවුන් ට්‍රෙන්ඩ් එක එනවා මෙන්න මේ විදිහට. lower high සහ lower හද මාකට් එක ආවා. මෙන්න මාකට් එක ඩබල් බොටම් එකක් හැදුවා. මාකට් එක ඇත්තටම පේනවද අප් ට්‍රෙන්ඩ් එකට මාකට් එක රිවර්සල් වෙලා තියෙනවා. මෙන්න ඩබල් බොටම් එක. ඔන්න ලයිව් මාකට් එකෙන් මම උදාහරණ ඔයාලට පෙන්නනවා. ඇත්තටම මේ දේ වෙනවා කියලා. මෙන්න higher
lower high සහ low හද එන මාකට් එක මෙන්න ඩබල් බොටම් එකක් ඇහුවා අප් ට්‍රෙන්ඩ් එක රිවර්සල් වුණා මේ මාකට් යන විදි තියෙනවා ඒ විදිහ තමයි ඔයා අල්ල ගන්න ඕනේ ඒ විදිහ අල්ලගත්තාම අපිට ට්‍රේඩ් කරන්න ලේසි මෙන්න තව තැනක් මෙන්න තවත් තැනක් ඔයාලට පේනවා ඇති මෙන්න අර මම කිව්වත් වගේ lower high සහ lower break කරගෙන ආව මාකට් එක මෙන්න මෙතන ඩබල් බොටම් එකක් හැදුවා මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකට රිවර්සල් වෙලා තියෙනවා බොහෝ දුරට ඩවුන් මෙහෙම යන ඩවුන් ට්‍රෙන්ඩ් එකක් ඩබල් බොටම් හදලා අප් ට්‍රෙන්ඩ් එකට තමයි 70%ක් තමයි රිවර්සල් වෙන්නේ රේන්ජින් මාකට් වල රිවර්සල් වෙනවා මේක මෙන්න මෙතන බලන්න මේ හැම තැනම ඒ දේ වෙනවා මෙන්න මේ විදිහට high low high සහ low හදා දෙන මාකට් එක මෙන්න ආවා මෙතෙන්ට ආප්පා මෙන්න ඩබල් බොටම් එකක් හදුවා මෙන්න අප් ට්‍රෙන්ඩ් එකට පොඩි අප් ට්‍රෙන්ඩ් එකට රිවර්සල් වෙලා තියෙනවා මේ මෙතනින් පස්සේ දැන් ඔයාලට පේනවා ඉතින් මම මාකට් එකේ උදාහරණات එක්කම පෙන්නනවා මේ විදිය වෙනවා කියලා මෙන්න මේ විදිහට තමයි ළමයි මාකට් එක බ්‍රේක් වෙන්නේ මම උදාහරණات එක්ක දැන් ඔයාලට පෙන්නනවා මාකට් එකකින් මෙන්න මේ දේ මේ විදිහට වෙනවා කියලා ඒ වගේම ඔයා ට්‍රේඩින් ගැන ඉගෙන ගන්න කෙනෙක් නම් ට්‍රේඩින් කරලා ලොස් වෙන කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න ඔයාට ඉතාමත් වැදගත් වෙනවා මේ channel එකේ කතා කරන දේවල් ඒ වගේම ඔයා ට්‍රේඩින් ගැන මීටත් වැඩිය හොඳට ඉගෙන ගන්න කෙනෙක් ආසනම් ඔයා ලොස් වුණ කෙනෙක් නම් අනිවාර්යෙන් අපේ free classes තියෙනවා ඒ free classes වලට සම්බන්ධ වෙන්න පුළුවන් එහා පැත්තේ තියෙන number එකට අපිට call එකක් දීලා ඒක arrange කරගන්න පුළුවන් එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් මම කතා කරනවා රේන්ජින් මාකට් එකක් කොහොමද බ්‍රේක් වෙන්නේ කියලා ඒ වීඩියෝ එකෙන් හම්බෙමු හදට ගිහිල්ලා එන්න